මෙතෙක් කරපු වීඩියෝස් වලට පස්සේ මම තීරණය කළා සිංහල මාධ්‍යයෙන් ඉංග්‍රීසි උගන්වන්නට. මේ මොකද මේ ගොඩක් අයට ඉංග්‍රීසි මීඩියම් වලින්ම කරනකොට තේරුම් ගැනීමේ අපහසුතා ඇති කියලා හිතෙන නිසා, ඉතින් අපි අද කතා කරමු ටං ට්විස්ටර්ස් තමයි අද මාතෘකාව. මේක ස්පීකින් වලදී තමයි ගොඩක් වැදගත් වෙන්නේ. අපේ දිව ඒ වගේම කටේ වචන උච්චාවචනයන් ඉංග්‍රීසි වලට හුරු කරගන්න තමයි මේවා අපි ගොඩක් කියවීමට හුරු වෙන්නේ. I saw a kitten eating a chicken in the kitchen. I saw a kitten eating a chicken in the kitchen. A big black bear sat on a big black rug. A big black bear sat on a big black rug. I slit the sheet. The sheet I slit. On the slitted sheet I sit. I slit the sheet. The sheet I slit. On the slitted sheet I slit. මේවා නිතර නිතර කියවීමෙන් තමයි හොඳට වචන උච්චාවචනයන් කිරීම පහසු වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ. ඉතින් ඒ වගේම කියන්න කැමති මේ වීඩියෝවේ තාක්ෂණික දෝෂ සුළු වශයෙන් හෝ තියෙනවා නම් ඒකට සමාව අයදිනවා. මොකද අඩු පහසුකම් යටතේ තමයි මේක කරන්නේ. ඒත් මම අඛණ්ඩව රටට සේවයක් කිරීම පරමාර්ථය කරගනිමින් මේක දිගටම කරගෙන යනවා. ඉතින් මගේ YouTube නාලිකාව වන W නිපුණ උදයංග නාලිකාව subscribe කරන්න කියලා ඉල්ලීමක් කරන අතර, ඉංග්‍රීසි පන්ති වලට එන්න කැමති නම් මගේ 6 වසරේ ඉඳලා උසස් පෙළ වෙනකම් මම පන්ති පටන් ගනිමින් තමයි ඉන්නේ. ඉංග්‍රීසි ඉගෙනීමට උනන්දු දරුවන්ට මං ආරාධනා කරනවා මගේ පන්ති වලට සහභාගී වෙන්න කියලා. මගේ Facebook page එකට ගියාම මගේ දුරකථන අංකයට කතා කිරීමෙන් පුළුවන් මගේ පන්ති වලට සහභාගී වෙන්න. ඉතින් සැමටම ජය ප්‍රාර්ථනා කරනවා. ජනවාරි මාසයේ ඉඳලා අලුත්ම වීඩියෝ ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි නැවුම් වෙනසකින්. ඉතින් ඔබ සැමට තෙරුවන් සරණයි.